මේකේ මෙන්න මේ කෑල්ල කැඩිලා තියෙන හෙල්මට් මවුන්ට් එක. ඒක මේකටම ආපු එක මගේ අතින් කැඩුනා. ඒකට ගහන්න යද්දි තමයි කැඩුනේ. වැටිලා නෙමෙයි කැඩුනේ. අර අදින්න ගිහිල්ලා කඩාගත්තේ අකලුත් පිට පේන්න තියෙන. ඉතින් මේ කෑල්ල වලට ගන්න පුළුවන් ඕනනම් වෙනවා. සාමේ තියෙන්නේ මගේ බයික් එකට ගහපු කෑල්ල. මේකත් අලුත් පිට තියෙන. මේක මේ පැත්ත අලවන කෑල්ල. මේකේ ගම් එක තියෙනවා. එතන තිබුණ 3M ස්ටිකර් එකක්. මේ අනේ දාලා තමයි තද කරන්නේ. ඒකට මම දාලා තද කරන්නේ. නලරක මේකේ මවුන්ට් එක. ඔරිජිනල් රෙසිප්ට් එක. ගාන දාලා ඇති කැමරාවකට ඔයාලට ඔන්ලයින් තමයි වරන්ටි තියන්නේ. GoPro එකට යවන්න ඕන. පාසල් කරලා එක්කවන්න හැටි ඉන්ටර්නෙට් එකේ තියෙනවා කොහොමද කියලා. කාඩ් එකට ගියා මේ ගාන ඔක්කොම මෙච්චර ගියා. GoPro sticker ඉන්ටර්නෙට් කොහෙද ගන්න කියලා unlimited storage එකක් හම්බ වෙනවා මේ cloud එකේ 50% off accessories වලට මේකෙන් 50% off එකක් හම්බ වෙනවා. මේ ස්කෑන් කරලා ගන්න දෙන්නේ මම හිතන්නේ මේ තිබිච්ච මැනුවල් එක එච්චරයි.